සුබ මධ්‍යහනක්. ITN මධ්‍යහන පුවත් විකාශය සමගින් මම ධනුෂ්ක බණ්ඩාර. මම දිනුෂිකා ප්‍රබෝතා. ප්‍රථමයෙන් නවතහනේ පුවත් සිරස්තල වෙත. ව්‍යවස්ථාදායකය අධිකරණය හා කොමිෂන් සභාවල ස්වාධීනත්වය රජය ආරක්ෂා කර ඇති බව අගමැති පවසයි. प्रदेश की पेकट तदवसी सहसुलं अतिविय हकी बवट अनतुरु एंगवे गुरु वर्जनेन सिसु जीवित अनतुरे अद्मिराल खरन्ना गोड अदत सीआईडीए तेरेसा मेट पुटु अहिमिवन लकुनु इलीम तुनक मुल्कर गनिमिन गुरु विदुहल्पति समिति तिहाकुं अद लेडनिवारु दमाति बेनवा එහෙත්වෙන් පාසල් සිසුන් රැසක් දැඩි අපහසුතාවට පත්ව සිටින බවටයි අපට වාර්තා වන්නේ විශේෂයෙන් පාසල් වෑන් රථවලින් පාසල් වලට පැමිණි දරුවන් නැවත නිවාසවලට යාමට නොහැකිව දුෂ්කරතාවන්ට පත්ව සිටීමේ සිද්ධින්ද ඒ අතර වාර්තා වනවා මේ පිළිබඳ තොරතුරු ප්‍රවෘත්ති විකාශය අතරතුර බලාපොරොත්තු වන්න व्यवस्था दायक अधिकरण हा कमीशन सभा वल स्वाधीनत्व व्यवस्था दायक अधिकरण हा कमीशन सभा वल स्वाधीनत्व राज्य आरक्षा कर एति पवट अग्रमात्य रणिल विक्रम सिंह महता अद पार्लिमेंतुवेदी पवसुवा මොරල් සිද්ධිය ගැන මං කාර්වත් ඇතුළට දාන්න කිව්වෙත් නෑ එළියට දාන්න කිව්වෙත් නෑ ඇත්ත වශයෙන්ම මෙතන පළවෙනි කාර්යක දෙවෙනි කාර්යය කියලා දෙකක් තිබුණ නෑ මේ සිද්ධිය මුළු රටටම කැළලක් වග කිය යුතු යම් කිසි තත්ත්වයක් තියෙන පුද්ගලයන් කරපු එකක් ගැන නීති අනුව ක්‍රියා කරන්න අපි ගින් කිව්වේ නෑ අපේ මේ සභික මැතිතුමාව බේරන්න කියලා දෙවනුව නීතිපතිතුමා අරලියගහ මන්දිර කැඳවල මම අහන්නේ කාටද නඩු දාන්නේ කාටද නඩු දාන්නේ නැත්තේ කියලා ඊයේ කිව්වන්නේ මේ ආණ්ඩුව වටනවා කියලා ඔය අමාරුවනේ මෙතන තියෙන්නේ ඒකයි වෙන එකක් නෙමෙයිනේ අනික අහනවා TN එකේ ඡන්දෙ දුන්නද කියලා ඉතින් ගිය සැරේ විශ්වාස භංගයටත් පරද්දන්න දුන්නා මං අහන්නේ මේකට විරුද්ධව 77ක් තිබුණා මේ ජනතා විමුක්ති පෙරමුණේ 6 ඉවත් කරා නම් සම්මුණාංශලා 71යි තුනෙන් එකක්වත් ගන්න බැරි අය මෙතන ඇවිල්ලා කතා කරන්නේ දැන් කෑ ගහලා වැඩක් නැහැනේ जगत मानव हिमिकम कौंसिले श्रीलंका प्रशंसाव पलकर अतिभव अमात्य लक्ष्मण किरियल महता अद पार्लिमेंतुदी प्रकाश कला पार्लिमेंतुए वैडिदुर तुरतुरु औषध महेश केन औषध අද දිනේ සඳහා පාර්ලිමේන්තුව පෙරවරු 9:30ට කතා කරපු ජයසිරි මහතාගේ ප්‍රධාන තේන ආරම්භ වුණා. ආචාර්ය ප්‍රේත අපේක්ෂා කරන ප්‍රශ්න වටේදී පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා විසින් 2016-2017 වර්ෂවලදී ඇති වූ නියන් සහිත කාලගුණ සත්‍ය හේතුවෙන් පොල්බගාවට සිදු වූ හානිය පිළිබඳ විමසා සිටියා. ඒ සඳහා පිළිතුරු ලබා දුන් බෙවිලි කර්මාන්ත අමාත්‍ය නවීන් දිසානායක මහතා ප්‍රකාශ කර සිටියේ නියන් සත්‍ය හේතුවෙන් පොල්ගස් 175,000ක් පමණ විනාශ වූ බවත් වැඩිම හානිය පුත්තලම කුරුණෑගල දිස්ත්‍රික්ක සඳහා සිදු වූ බවයි. තවද මේ වන විට පොල් පැල මිලියන 2ක් පමණ ලබා දී ඇති බව අමාත්‍යවරයා එහිදී ප්‍රකාශ කර සිටියා. ඉන්පසු පාර්ලිමේන්තු මන්ත්‍රී ඉෂා කහුමාන් මහතා විසින් කෘෂිකර්ම ග්‍රාමීය ආර්ථික කටයුතු පශු සම්පත් සංවර්ධන වාරිමාර්ග සහ දීවර හා ජලජ සම්පත් සංවර්ධන අමාත්‍යවරයාගේ විමසා සිටියේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ වැව් ආශ්‍රිත මිරිදිය කර්මාන්තයේ එදෙන දීවරයෙන් විශාල පිරිසක් තමන් තවමත් ස්ථීර නිවාස නොමැතිව වෙසෙන බවයි. ඒ සඳහා පිළිතුරු ලබා දුන් අමාත්‍ය පී හැරිසන් මහතා ප්‍රකාශ කර සිටියේ දීවර පියස වැඩසටහන යටතේ නිවාස ආධාර ලබා දීමට තමන් කටයුතු කරන බවයි. ඉන්පසු දුන්නනේ ඉන්පසු තුන්වනවර කියවීම හෙවත් කාර්ය සභා අවස්ථාවේ විවාදය ආරම්භ වුණා. ඒ යටතේ අතිගරු ජනාධිපතිතුමා අග්‍රාමාත්‍ය කාර්යාලය පාර්ලිමේන්තුව මෙන්ම රාජ්‍ය සේවා කොමිසම ජාතික පොලිස් කොමිසම අල්ලස් හෝ දූෂණ නිරෝධන විමර්ශන කොමිසම මානව හිමිකම් කොමිසම මැතිවරණ කොමිසම විගණන කොමිසම ආදී කොමිසම සභා 10ක් මේ යටතේ විවාදයට ලක් කරන අතර සමස්ත වැසීෂ 22ක් පිළිබඳව අද දිනේ පුරා මෙම විවාදය සිදු කිරීම නියමිතයි. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු ඉදිරිපත් විකාශයෙන් ගෙනීමේ බලාපොරොත්තුවෙන් මම සමු ගන්නවා. මම ඖෂධ ප්‍රියංකර ශ්‍රී ජයවර්ධනපුර පාර්ලිමේන්තු සංකීර්ණයේ සිට ස්තුති ඖෂධ තොරතුරු ගෙනීම සම්බන්ධයෙන් හිටපු නාවික හමුදාපති අඩ්මිරාල් වසන්ත කරන්නාගොඩ මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අද දිනේද පැමිණියා.
කරන්නාගොඩ මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියේ ප්‍රකාශයක් ලබා දීම සඳහායි. තරුණින් 11 දිනකෝ පැහැරගෙන ගොස් අතුරුදන් කිරීමේ සිද්ධියට අදාළව ප්‍රකාශයක් ලබා දීම සඳහා පැමිණෙන ලෙස කළ දැනුම් දීමකට අනුවයි ඒ මහතා මෙසේ පැමිණියේ. පෙරේදා දිනේද කරන්නාගොඩ මහතාගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැය 8කට අධික කාලයක් ප්‍රශ්න කර තිබුණා. ඉතිහාසයේ ඉහළම බඩේරඟු අස්වැන්න මෙවර මාස්කණ්ඩයේදී වාර්තා වූ බව අමාත්‍ය පී හැරිසන් මහතා පවසනවා. අනුරාධපුරයේ පැවති උත්සවයකදී අමාත්‍යවරයා මේ බව කියා සිටියා. 2018 ගොවිජන අභිමන් තරගාවලියේ දිස්ත්‍රික් ජයග්‍රාහකින් ඇගේමී වැඩසටහනක් අනුරාධපුර මධ්‍යම විද්‍යාලයේ රංග ශාලාවේදී පැවැත්තුණා. මෙහිදී අනුරාධපුර හා පොළොන්නරුව දිස්ත්‍රික් දෙකෙහි ජයග්‍රහණ හිමි කරගත් නිලධාරීන්ට හා ගොවි මහතුන්ට ජය සංකේත ප්‍රදානය සිදු කෙරුණේ අමාත්‍ය පී හැරිසන් මහතාගේ ප්‍රධානත්වයෙන්. මේ වසර 4 ඇතුළත කෘෂිකර්ම දෙපාර්තමේන්තුව වගේම ගොවිජන සේවා දෙපාර්තමේන්තුව මිලියන 30,000ක් විතර වියදම් කරලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලය අපිට ලැබිලා තියෙනවා. මේ වතාවේ තමයි ලංකාවේ වැඩිම බඩේරුංගු අස්වැන්න ඇවිල්ලා තියෙන්නේ. සේනා දළබුවාගේ හානි ආවත් ලංකා ඉතිහාසයේ වැඩිම බඩේරුංගු අස්වැන්න ලැබුණේ තමුන්නාහස්සලා ඒ වෙලාවේ කරපු කැපවීම නිසා කියන එක මම බොහොම අගය කරලා සලකනවා. තරුණයන්ට විශ්වාසයක් නැහැ කුෘෂිකර්මාන්තෙන් අනාගතයක් තියෙනවද කියලා. එහෙමනම් ඒගොල්ලන්ට අපි අලුත් ක්‍රමවේදයකට යන්න ඕනේ. නවීන තාක්ෂණයත් එක්ක අපි යන්න ඕනේ. ලුණු ආනයනය කරන ආනයනය කරුවන්ට අපි බලාපොරොත්තු වෙන කෝටා ක්‍රමයක් හඳුනලා දෙන්න. මොකද නැත්තම් මේ ටැක්ස් එක දැම්මයි කියලා මේකේ ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඒ දක්ෂතාවයේ දක්වන උපනිෂ මහත්වරු ටික, ඩීඔ මහත්වරු ටික, ඒ ප්‍රාදේශීය ගෝජන සේවා වල ඉන්න මේ නිලධාරී මහත්වරුන්ගේ හොඳම කණ්ඩායම මේ සැරේ පිටරට අරින්න ලෑස්ති කරන්න. අධිකරණයට අපහාස කිරීමේ චෝදනාවක් සම්බන්ධයෙන් රාජමාත්‍ය රංජන් රාමනායක මහතාට එරෙහි නඩුව ශ්‍රේෂ්ඨාධිකරණයේදී අද විභාගයට ගෙනුණා. අගවිනිසුරු නලින් පෙරේරා මහතා ප්‍රමුඛ ත්‍රිපුත්කල විනිසුරු මඩුල්ලක් හමුවේ නඩුව විභාගයට ගැනුණේ රූපවාහිනී නාලිකාවක විකාශය වූ වැඩසටහනකදී රංජන් රාමනායක මහතා ශ්‍රේෂ්ඨාධිකරණයේ විභාග වෙමින් පැවති නඩුවකට අදාළව කරන ලද ප්‍රකාශයකින් අධිකරණයට අපහාස සිදු ඇති බවටයි ඔහුට එරෙහි චෝදනාව වන්නේ. විත්තිකරු වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ ෆයිස් මුස්තාෆා මහතා ප්‍රකාශ කළේ එම ප්‍රකාශයෙන් විත්තිකරු අධිකරණයට හෝ අධිකරණ තීන්දුවට අපහාස නොකළ බවයි. යම් හේකින් අධිකරණයට අපහාසයක් වී ඇත්නම් ඊට කනගාටුව පළ කරන බවද නීතිඥවරයා කියා සිටියා. නඩුව ජූනි මාස 12 වනදා යලි කැඳවීමට නියෝග කෙරුණා. තංගල්ල ප්‍රදේශයේ හෝටලයකදී බ්‍රිතාන්‍ය ජාතික කුරම් ෂේක් ඝාතනය කර ඔහුගේ පෙම්වතියට අතවර කිරීමේ චෝදනාවට වරදකරු වූ තංගල්ල ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපති ඇතුළු චුදිතයන්ට ලබා දුන් දඩුවම් ප්‍රමාණවත් නොවන බව පවසමින් නීතිපතිවරයා ගොනුකළ අභියාචන පෙත්සම ඉල්ලා අස්කර ගැනුණා. තංගල්ල ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපතිවරයා ඇතුළු 3 දෙනෙකු ගොනුකළ අභියාචන පෙත්සම්ද ඉල්ලා අස්කර ගැනීමට ඔවුන් තීරණය කළා. ඒ අනුවයි නීතිපතිවරයා අභියාචන පෙත්සම ඉල්ලා අස්කරගෙන තිබෙන්නේ. ඒ අනුව විත්තිකරුවන්ට එරෙහි දඩුවම් මහාධිකරණ නඩු තීන්දුව ලබා දුන් දිනේ සිට ක්‍රියාත්මක කරනවා. අම්බලංගොඩ සිට පොතුවිල් දක්වා වන මුහුදු ප්‍රදේශවල තද වැසි සමග සුළඟේ වේගය ක්ෂණිකව ඉහළ යා හැකි බවට කාලගුණ අංශ අනතුරු අඟවනවා. මුහුදද ක්ෂණිකව ඉහළ යා හැකි බැවින් දිවර සහ නාවික ප්‍රජාවට දැඩි අවධානයෙන් පසුවන ලෙසයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අවධාරණය කරන්නේ. අද දිනේදී බස්නාහිර සබරගමුව දකුණ මධ්‍යම සහ ඌව පළාත්වලත් කුරුණෑගල දිස්ත්‍රික්කයේ තැනින් තැන දවස් දෙකෙන් පමණ පසුව වැසි හෝ ගිගුරුම් සහිත වැසි අපේක්ෂා කරනවා. එවගේම අම්පාර සහ මඩකලපුව දිස්ත්‍රික්කවල වැසි වාර කීපයක් ඇතිවීමේ හැකියාව පවතිනවා. දකුණු පළාතේ උදෑසන කාලයේදීත් වැසි ඇතිවිය හැකියි. මධ්‍යම දකුණු සහ සබරගමුව පළාත්වලත් කළුතර දිස්ත්‍රික්කයේ ඇතැම් ස්ථානවලට මිලිමීටර් 75ක පමණ තරමක් තද වැසිද ඇතිවීමේ හැකියාව පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවල තාවකාලිකව තද සුළං ඇතිවිය හැකි අතර අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පීවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ගාල්ල සිට හම්බන්තොට දක්වා වෙරළට ඔබ්බෙන්වන මුහුදු ප්‍රදේශවල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි අපේක්ෂා කරනවා. ඇතැම් ප්‍රදේශවලට තද වැසිද ඇතිවීමේ හැකියාව පවතිනවා. කොළඹ සිට ගාල්ල හරහා මාතර දක්වා වෙරළට ඔබ්බෙන්වන මුහුදු ප්‍රදේශවල සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි. දිවයින වටාවන මුහුදු ප්‍රදේශවල සුළං ඊශාන දිශාවෙන් සමන අතර සුළඟේ වේගය 5 කිලෝමීටර් 15-30 අතර අගයක් ගන්නවා. පුත්තලම සිට මන්නාර මහරා කංකසන්තුරේ දක්වා සහ හම්බන්තොට සිට පොතුවිල් දක්වා වෙරළට ඔබ්බෙන්වන මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය විටින් විට 5 කිලෝමීටර් 40ක් දක්වා වැඩි වීමේ හැකියාවක් පවතිනවා.
වවුනතිව්හිදී ඝාතනයට ලක් වූ පොලිස් කොස්තාපල් අලගරත්නම් ගණේෂ් මහතාට උපහාරයක් ලෙස ඔහුගේ සහෝදරයෙකුට ලංකා විදුලි බල මණ්ඩලයේ පත්වීමක් ලබා දීමට කටයුතු කෙරුණා. පසුගිය වසරේ නොවැම්බර් 30 වනදා වවුනතිව්හිදී පොලිස් නිලධාරීන් දෙදෙනෙකු ඝාතනයට ලක් වුණා. ඉන් පොලිස් කොස්තාපල් අලගරත්නම් ගණේෂ් මහතාගේ සහෝදරයෙකු වූ චන්ද්‍රසේකරන් කුමුදන් මහතාට ලංකා විදුලි බල මණ්ඩලයේ පත්වීමක් ලබා දීමටයි පියවර ගැනුණේ. එම පත්වීම් ලිපිය පාර්ලිමේන්තු සංකීර්ණයේදී ප්‍රදානය කෙරුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අතින්. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ අමාත්‍ය රවී කරුණානායක යන මහත්වරුන්ද එම අවස්ථාවට එක්ව සිටියා. ලබන අප්‍රේල් 22 වෙනිදා වන විට බස්නාහිර පළාත් සභාවේ නිල කාලය අවසන් වෙනවා. ඒ වෙනි විට පළාත් සභාව මගින් ක්‍රියාත්මක කළ ව්‍යාපෘති 68803ක කටයුතු අවසන් වෙන බවයි පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රිය මහතා පවසන්නේ. මාළඹේ ආදර්ශ පිරිමි පාසලේ පිහිනුම් තටාකයේ ඉදිකිරීම ආරම්භ කෙරුණේ බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රිය මහතාගේ ප්‍රධානත්වයෙන්. හොදමදේ දරුවන්ට යන සංකල්පයේ අනුව සිසුන්ගේ ක්‍රීඩා කෞශල්‍ය උපනම් වීම සඳහා ව්‍යාපෘතිය ක්‍රියාවට නංවා තිබෙනවා. මේ සඳහා වැය කිරීම මුදල රුපියල් ලක්ෂ 800ක්. විද්‍යාලයේ නව තෙමහල් ගොඩනැගිල්ල සිසු අයිතියට පත් කිරීම සිදු වුණේද ප්‍රධාන අමාත්‍යවරයා අතින්. ව්‍යාපෘති 68803ක් අපි කරලා තියෙනවා මිලියන 40ක් වෙන් කරලා. ඒකෙන් වැඩිම ප්‍රතිපාදන වෙන් කරලා තියෙන පාසල් වල. එහෙම ප්‍රතිපාදන මේ පළාත් සභා ඉතිහාසයේ වෙන් වෙලා නැහැ. ජීවිතය නෙළුම් මලක් මෙන් අලංකාර සුවඳවත් එකක් වනවා නම් අපි කවුරුත් කැමති. එසේ වන්නට අනේක විද දුක්ඛම් කටළු විඳින්නට වීම ගැන නෙළුම් මල තරම් උදාහරණ දෙන තවත් දෙයක් නැති තරම්. මඩෙහි හටගෙන ලස්සනට පිපෙන්නට නෙළුම් මලට හැකි උනත් මේ කියන්නට යන ජීවිතවල ඇත්තේ ඒ තරම් සුන්දර කතාවක් නම් නෙවෙයි. අනුරාධපුර හොරෝපතන ප්‍රදේශයේ ජීවත් වන මේ මිනිසුන් තම ජීවිකාව රැකගන්නේ නෙළුම් මල් විකිණීමෙන්. දුරකට ගෙවා නෙළුම්මල්ලති වැව් සොයා යන මොවුන් දීවර සමිති හරහා බදු ක්‍රමයට ඒවා මිලට ගන්නවා. අනතුරුව බොහෝ දුෂ්කරතා මැද මල් නෙලීමේ කටයුතු සිදු කරන්නේ තම ජීවිත පවා අවදානමේ හෙළමින්. මල් නෙලීමට ගොස් දිය ගිලීමෙන් සිදුවන අනතුරු ගැනද මොවුන්ට ඇත්තේ මහත් අත්දැකීම්. දියෙහි ගැඹුර ජීවිතයේ ගැඹුරමින් මායිම් නොකිරීමට මේ මිනිසුන් කටයුතු කරන්නේ දරු පවුල් ආරක්ෂා කිරීමට අන් යමක් නොමැති කමින්. පන්සල් කෝවිල් ළඟ ඉහළ මිලකට මේ මල් අලෙවිව්වත් ඒ සඳහා මල් නෙලන්නන් ලබන්නේ ඉතා සුළු මුදලක්. එන්නේ පාන්දර දෙකට විතර උදේ 6 විතර වෙනවා වැවට එනකොට රෑ 6 6 අමාර වෙනකල් වැවේ දවසේ දවල් 30 වතුරේ කකුල් හීරින් වෙනවා තුවාල වෙනවා වලවල් වල වැටෙනවා ලින් වල වැටෙනවා ගොඩක් අපහසුතාවයෙන් තමයි මේ රස්සාව කරන්නේ. මලකට රුපියලක් වගේ ගාණක් තමයි හම්බෙන්නේ. හරි අමාරුෙන්ද මග යන කිලෝමීටර 80ක් 90ක් අපි එන්න ඕනේ නාමල්පුරට. ඒ වෙලාව තමයි මල්ටි එක ගන්න. හරියට කෑමක් නැහැ. එහෙම කළා හරි දුෂ්කරයි මේ වැඩේ මාත්‍ය. මල් කඩවල මල් ලස්සන තිබ්බට උතන්ට ගේන්න අපි ගොඩාක් දුක් විඳිනවා. දකින්න ගනොන්න හිතනවා මේක හරි හරි ලේසි රස්සාවක් කියලා. එහෙම නැහැ. ඉල්ලීම් තුනක් මුල් කරගනිමින් ගුරු විදුහල්පති සමිති 30ක් අද ලෙඩනිවාඩු දමා තිබෙනවා. ඒ හේතුවෙන් පාසල් සිසුන් රසක් දැඩි අපහසුතාවට පත්ව සිටින බවයි අපට වාර්තා වන්නේ. විශේෂයෙන් පාසල් වෑන් රථවලින් පාසල් වලට පැමිණි දරුවන් නැවත නිවාස වලට යාමට නොහැකිව දුෂ්කරතාවට පත්ව සිටීමේ සිද්ධීන්ද ඒ අතර වෙනවා. වැටුප් විෂමතා ඉවත් කර ගුරු විදුහල්පති වැටුප් වැඩි කිරීම ගුරුවරුන්ගේ එක් ඉල්ලීමක්. ගුරුවරුන්ට බලපෑම් සිදු කරවන කොළපිරවීම වාර්තා සකස් කිරීම ඇතුළු පීඩාකාරී කටයුතු වහා නැමැත්වීම සහ අධ්‍යාපනයට දළ දේශීය නිෂ්පාදිතයින් 6%ක් වෙන් කිරීම අනෙක් ප්‍රධාන ඉල්ලීම් දෙකයි. මෙම ඉල්ලීම් ඉදිරිපත් කරමින් ගුරු සහ විදුහල්පති වෘත්තීය සමිති ක්‍රියාත්මක කළ ලෙඩනිවාඩු දැමීමේ වෘත්තීය ක්‍රියාමාර්ග නිසා පාසල් රැසක කටයුතු අඩාලව පවතිනවා. ගුරුවරුන් සේවයට වාර්තා නොකරන බව නොදත් බොහෝ දෙමව්පියන් තම දරුවන් පාසල්වලට එවීම නිසා එම දරුවන් අපහසුතාවට පත්වුණා. ඇතැම් පාසල්වල දරුවන් ක්‍රීඩා පිටිවල නිදහසේ ක්‍රීඩා කරන ආකාරයද දැකගත හැකි වුණා. ඇතැම් පාසල්වල මුරකරුවන් දරුවන් පාසල තුලට නොගැනීම නිසා එම දරුවන්ගේ ජීවිත දැඩි අනතුරක පවතින ආකාරයද අප වාර්තාකරුවන් වාර්තා කළා. හොරණ පොකුණු විට සිරිමෙවන් මහවිදුහලේ දරුවන්ද මෙම තත්වයට මුහුණ දුන්නා. ගුරුවර්ජනේ නිසා පාසල්වලට පැමිණි දරුවන් අනාරක්ෂිතව පාසල්වල රැඳී සිටින ආකාරයද දැකගත හැකි.
මේ සම්බන්ධයෙන් දෙමාපියන් දැක්වුවේ මෙවන් අදහසක්. ඒ කියන්නේ ළමයින්ට හරිනේ ළමයි දන්නේ නැහැ මේවා ගැන කිසි දෙයක්. වර්ජණය කියන්නේ ඉතින් අසාධාරණ දෙයක්. ඉතින් මේ ළමයි වවුගසට තියන්නේ නැහැ කවදාවත් අපි කිසිම දෙයක් කරන්න අපි එක ළමයාවත් අපි ස්කෝල්ට අරන් එනවා. සම්පූර්ණ වැරදිනේ ළමයි දරුවගේ අධ්‍යාපනය නැති කරන්න එපා කියලා කියන්නේ. ඒගොල්ලන්ගේ වර්ජණය ඒගොල්ලෝ කරගෙන ඒගොල්ලෝ දිනා ගන්න පුළුවන්. දරුවන්ගේ අධ්‍යාපනය කඩාකප්පල් කරන එක නම් හොඳ දෙයක් නෙමෙයි. එක දවසක දරුවන්ගේ පාඩුව කියන්නේ මේ විභාගය මාර විභාගات අත ළඟ. මේ අතර දඹුල්ල ප්‍රාථමික විදුහලට අද පැමිණ සිටියේ දරුවන් දෙදෙනෙකු පමණයි. එහි ආරක්ෂක අංශ සේවකයෙකු කියා සිටියේ එම දරුවන් දෙදෙනාගේ දෙමාපියන්ට දුරකථනයෙන් දැනුම් දී ඔවුන් රැගෙන යන ලෙස පවසන බවයි. කෙසේ වෙතත් මේ ආකාරයෙන් දරුවන් අනාරක්ෂිත තත්වයට පත් කිරීම මහත් අපරාධයක් බව බොහෝ දෙනා පවසනවා. පාසල් බස් රථවලද දරුවන් ඉතා සුළු පිරිසක් ගමන් කිරීම සහ එම බස් රථ හෝ වෑන් රථ එනතුරු රස්තියාදු වීමට සිදුවීමද දරුවන්ගේ ජීවිත අනතුරේ හෙලීමක්. ළමයි දැන් යවනවද මොකද කරන්නේ? ළමයි ඉතින් මොකද කරන්නේ කියලා දන්නේ නැහැ. මේක තමයි සාකච්ඡා කරන්න මොකද කරන්නේ. මේ බස් වලින් ආපු කට්ටිය දාලා ගියා. ඒ කියන්නේ ගැද්දි එකන් ගියේ නැහැ ඒගොල්ලෝ. දැන් ගෙදර යන්නේ නැද්ද ඔයගොල්ලන්ට? නෑ නෑ. ගුරුවරුත් නෑ. නෑ. ඊයා පෙසෙරලා කිව්වා අපට එන්නේ කියලා. පෙසෙරලා නෑ. ටීචර් කිව්වා මේ එන්නේ කියලා. ටීචර් නෑ. අපි කියන්නේ මෙහෙමයි මේ පොළ වෘත්තීය සමිතිය ගැටලා දුරවරු කරනවා නම් මේක ළමයි මේ අපේට තියාගෙන කරන්න එපා කියලා අපි කියන්නේ රටේ අනාගත දින කරන කෙනෙහිල්ලක් වයිද අපි දකින්නේ කෙසේ වෙතත් ගුරු විදුහල්පති වර්ජනයක් පැවතියද ඇතැම් පාසල්වල කටයුතු සාමාන්‍ය පරිදි සිදු වූ බව අපට වාර්තා වෙනවා මතුගම ප්‍රදේශයේ ප්‍රධාන පාසල්වල අධ්‍යන කටයුතු සුපුරුදු පරිදි සිදු කෙරෙන බවයි අප වාර්තාකරුවන් පවසන්නේ මාතර දිස්ත්‍රික්කයේ ඇතැම් පාසල්වලද ගුරුවරුන් සහ විදුහල්පතිවරුන් සුපුරුදු පරිදි රාජකාරී කටයුතුවල නිරත වන ආකාරය දැකගත හැකි වුණා. මෙසද මේ ගුරු වර්ජනයක් නේද? තියෙනවා. අද උගන්වන්නේ ඉස්කෝලේ? හිතන්නේ සාමාන්‍ය විදියට වැඩ කෙරෙයි. එන්න එපා කියලා තහනමක් කරලා නැහැ. ගුරු සංගම් වලින් එහෙම එකක් කියලා තියෙනවා. විපක්ෂ මන්ත්‍රීවරයෙකු ලෙස කටයුතු කරමින් ජනතා සේවය උපරිමයෙන් ඉටු කිරීමට කටයුතු කර ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා පවසනවා. කලුතර පාතකඩ විදුහලේ නව සංගීත කාමර ගොඩනැගිල්ල විවෘත කිරීමේ අවස්ථාවට එක්වෙමින් ඒ මහතා මෙම අදහස් පළ කළා. දැන් 2015 සැප්තැම්බර් මාසයෙන් පස්සේදී, ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයා එතුමා විපක්ෂ මන්ත්‍රී වෙලා ඉන්න කාලේ හදපු පාරක් නැහැ, හදපු ගුවන්තොට පොලක් නැහැ. ඒ නිසා මට බය නැතුව කියන්න පුළුවන් ඕනනම් අභියෝග කරන්න පුළුවන් මහින්ද රාජපක්ෂ මහත්මයායි මාවයි සංසන්දනය කරලා මම එතුමාට වඩා ප්‍රතිපාදනය වැඩ කළා දිනවා කියලා. ඒ විපක්ෂ මන්ත්‍රීවරයෙක් හැටියට ඉඳිමින් පාසලකට පන්ති කාමර ගොඩනැගිල්ලක් ලබා දෙන්න හැකියවීම මම එකයි කිව්වේ විශ්මයජනක කටයුත්තක් කියලා. පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතාගේ ප්‍රතිපාදන හා සිය මන්ත්‍රී වැටුප යොදවමින් මෙම සංගීත කාමර ගොඩනැගිල්ල ඉදි කෙරුණා. ඒ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 15ක්. රට පුරා ක්‍රියාත්මක සංවර්ධන ව්‍යාපෘති කිහිපයක තොරතුරු ඇතුළත් සංවර්ධන පුවත් විශේෂාංගය දැන් හාරිස් පත්තුව දොළපිහිල්ල මහවිද්‍යාලයේ පන්ති කාමර සහිත නව පරිපාලන ගොඩනැගිල්ල සිසු අයිතියට පැවරුණා. ඒ අමාත්‍ය එම්.එච්. හලීම් මහතාගේ ප්‍රධානත්වයෙන් ළඟම පාසල හොඳම පාසල ව්‍යාපෘති යටතේ මේ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 180ක්. කලුතර බෝම්බුවල වැලිගොඩනැල්ල මාර්ගය සංවර්ධනය කර ජනතා අයිතියට පත් කෙරුණා. ඒ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 15ක්. ගම්පිරළිය සංවර්ධන ව්‍යාපෘති යටතේ මතුගම මැතිවරණ කොට්ටාසයට අයත් මාර්ග රැසක් මේවන විට සංවර්ධනය කර තිබෙනවා. බෝම්බුවල වැලිගොඩනැල්ල මාර්ගය කොන්ක්‍රීට් අතුරා සංවර්ධනය කර ජනතා අයිතියට පැවරුණේ පළාත් සභා මන්ත්‍රී ජගත් විදාන මහතාගේ ප්‍රධානත්වයෙන්. මාර්ගය සංවර්ධනය කරමින් මෙතෙක් පැවති ගැටලුවලට විසඳුම් ලබා දීම පිළිබඳ ප්‍රදේශවාසීන් ස්තුතිය පළ කරනවා. බෝම්බුල ප්‍රදේශයේ මේ පාර අවුරුදු ගාණක් අපිට යන්න බැරුව මඩවුරක් කළා දිවිච්ච පාරක් මේ එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව යටතේ මේක සංවර්ධනය කරලා දුන්නා. අපි ආණ්ඩුවට බෙහෙන් ස්තුතිවන්ත වෙනවා මේනි පාරක් මහා ජනතාවට ප්‍රයෝජන විදියට හදලා දුන්නට බොහොම ස්තුතිවන්ත වෙනවා ආණ්ඩුවට. ගම්පෙරළිය සංවර්ධන වැඩසටහන යටතේ මොනරාගල දිස්ත්‍රික්කයේ ව්‍යාපෘති රැසක වැඩ ආරම්භ කිරීම අමාත්‍ය රංජිත් මද්දුම බණ්ඩාර මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඒ යටතේ බඩල් කුබුර මුතුකෙලිය ප්‍රජාශාලා ජනතා අයිතියට පත් කෙරුණු අතර ඒ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 20ක්. දොඹගහවෙල දෙමට බැද්ද ක්‍රීඩාංගණය ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතුද අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. දොඹගහවෙල මාරියරාව මාර්ග කාපට් අතුරා සංවර්ධනය කිරීමට නියමිතයි. ඒ සඳහා වින්කර ඇති මුදල රුපියල් මිලියන 245ක්. පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්.
ශ්‍රී ලංකාවේ ඉදිරි පරම්පරාව පිළිබඳ සකස් කෙරුණු සමීක්ෂණ වාර්තාව එළිදැක්වීම ලක්ෂ්මන් කදිරකාමර සම්මන්ත්‍රණ ශාලාවේදී සිදු කෙරුණා. ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය කවුන්සිලයයි වාර්තාව එළිදැක්වුවේ. මහාචාර්ය ප්‍රසන්න පෙරේරා මහතාගේ ප්‍රධානත්වයෙන් යුත් විද්වත් මණ්ඩලයක් සමීක්ෂණය සිදු කළා. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සහ සර්වෝදය ව්‍යාපාරය මේ සඳහා දායකත්වය ලබා දුන්නා. ශ්‍රී ලංකා සාගර විශ්වවිද්‍යාලයේ උපාධි ප්‍රදානෝත්සවය බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්තුණා. ජාත්‍යන්තර රැකියා වෙළඳපොළට ගැළපෙන පරිදි මෙහි පාඨමාලා ක්‍රියාත්මකයි. පාර්ලිමේන්තු මන්ත්‍රී පියසේන ගමගේ සාගර විශ්වවිද්‍යාලයේ උපකුලපති තිලක් ධර්මරත්නන මහත්වරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ුණා. ලංකා පැක් 2019 ඇසුරුම් කරන පිරිසැකසුම් කරන මුද්‍රණ සහ ප්ලාස්ටික් කර්මාන්ත ප්‍රදර්ශනය සැප්තැම්බර් 11 වනදා සිට 13 වනදා දක්වා බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වෙනවා. එහි මාත්‍ය මුහුරත් තුලල කොළපදී පැවැත්තුනේ අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාගේ ප්‍රධානත්වයෙන්. ශ්‍රී ලංකා ඇසුරුම් කරන ආයතනයේ සහ ඇසුරුම් කරන සංවර්ධන මධ්‍යස්ථානයේ එක්ව 21 වන වරටයි මෙය සංවිධානය කරන්නේ. ජාති නතර සහයෝගීතාව වර්ධනය කිරීමේ අරමුණින් මහා ශිවරාත්‍රි උත්සවයක් පුකුර් හින්දු කෝවිලේදී පැවැත්තුණා. යුද හමුදාව සහ දෙමළ ජනතාව එක්වයි එය සංවිධානය කළේ. ප්‍රජා සත්කාරක සහ ප්‍රජා සුහදතාව වර්ධනය කිරීමේ යුද හමුදා වැඩසටහන් මාලාවට සමගාමීව මෙය පැවැත්තුණා. ගම්පහ දිස්ත්‍රික්කයේ පළමු වරට බැලන්ස් කැරියර්ස් අධ්‍යාපන හා වෘත්තීය මාර්ගෝපදේශන ප්‍රදර්ශනය ජායල තුඩැල්ල ක්‍රිස්තුරාජ විද්‍යාලයේදී පැවැත්තුණා. විදුහලේ 75 වන සම්වත්සරයේ වෙනුවෙනුයි එය සංවිධානය කෙරුණේ. ජාතික පාසල් අධ්‍යක්ෂ ජයන්ත වික්‍රමනායක මහතා මෙහි ප්‍රධාන ආරාධිතයා ලෙස එක්ුණා. දනවදහනීය ක්‍රීඩා තොරතුරු වෙත රොටැක්ස් මැක්ස් ආසියා ශූරතා DD2 ජේෂ්ඨ කාණ්ඩයේ කාටින් තරඟාවලියේ ප්‍රථම ස්ථානයේ දිනා ගැනීමට ශ්‍රී ලාංකික මෝටර් රථ ධාවන ශූර ඒෂාන් පීරිස් සමත් වුණා. මැලේසියාවේ පැවති තරඟාවලියට ප්‍රංශය, ජපානය හා ඉතාලිය ඇතුළු රටවල් රසක් නියෝජනය කරමින් ක්‍රීඩකීන් එක්ව සිටියා. එහිදී කැපිපෙනෙන දක්ෂතා දක්වමින් ඒෂාන් පීරිස් රොටැක්ස් මැක්ස් ආසියා ශූරතා DD2 ජේෂ්ඨ කාණ්ඩයේ කාටින් තරඟාවලියේ ප්‍රථම ස්ථානය දිනා ගැනීමට සමත් වුණා. ජාත්‍යන්තර මෝටර් රථ ධාවන තරඟ සඳහා ශ්‍රී ලංකාව නියෝජනය කරමින් එක්වන ලාබාලම ක්‍රීඩකයා වන්නේද ඔහුයි. ආසියා ෆෝමියුලා 3 වින්ටර් තරඟාවලියේ ප්‍රථම ස්ථානයද ඒෂාන් පසුගියදා දිනා ගැනීමට සමත් වුණා. ඒත් සමගින් 19 මධ්‍යහන පුවත් විකාශය නිමාවටපත් වෙනවා. පසුරු දෙකේ සිට පෑන් පෑ පුවත් විකාශය බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.ipnnews.lk